මෛත්‍රිය, කරුණාව කියලා කියන්නේ සහකම්පාව, මුදිතාව, උපේක්ෂාව. ඒක තමයි අපි දරුවන් තුල වගා කරන්න ඕන. ඒ වගා කරන ඒ මහා ගුණධර්මත් එක්ක අපිට අනාගතයේ තියෙන මේ AI ලෝකයේ තියෙන AI වලට අඬන්න බෑනේ. AI වලට ඔක්කොම කරන්න පුළුවන්. AI වලට මොනවද කරන්න පුළුවන්? ලියන්න පුළුවන්, චිත්‍ර අඳින්න පුළුවන්, ෆිල්ම්ස් කරන්න පුළුවන්, තප්පරයෙන් ගණන් හදන්න පුළුවන්, තප්පරයෙන් රචනා ලියන්න පුළුවන්, ඔක්කොම කරන්න පුළුවන්. හැබැයි AI වලට තව එකක් බෑ කරන්න. මොකද්ද? අඬන්න බෑ. එයාට තව එකක් කරන්න බෑ. අනිත් ඒගොල්ලන්ගෙන් සහකම්පාව දක්වන්න බෑ. ඒගොල්ලන්ට එකක් කරන්න බෑ. මෛත්‍රිය දක්වන්න බෑ. ඒගොල්ලන්ට එකක් කරන්න බෑ. මුදිතාව දක්වන්න බෑ. එහෙනම් අන්න ඒ සාර ධර්ම වලින් පිරිච්ච සමාජයක් තමයි ඉස්සරහ දිනන්නේ. ඒ වෙනුවෙන් මම ඉතාම බැගෑපත්ව අපේ ගුරුවරුන්ගෙන් ඉල්ලා හිටිනවා අපි ඒක කරමු. ඒක මං හිතන්නේ අපිට ඒකට නමක් දුන්නත් කමක් නෑ, ක්ලීන් ශ්‍රී ලංකා කියලා. මෙහෙමයි පුතේ, රටවල් හරි ඉස්කෝල හරි ටීම් හරි කවුරු හරි දින්නේ තනියෙන් නෙවෙයි. අපිට තනියෙන් දිනන්න බෑ. අපි දිනන්න ඕන ඔක්කොමලා එකට එකතු වෙලා. ඕගොල්ලන්ට කියලා දීලා තියෙනවා නේද අර ජාතක කතාවක්. අර වටුකුරුළු වැද්දෙක් ඇවිල්ලා ගැහුවනේ මහා දැලක් වටුකුරුල්ලොන්ට. මතකද ඒ කතාව? මතක නේද? ඒගොල්ලන්ගෙන් කට්ටියක් කිව්වේ නෑ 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 අපි මේක අපි අනිත් පැත්තට අදින්න ඕන. එතකොට අනිත් ඒගොල්ලන් කිව්වේ නෑ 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 මේක ඒ පැත්තට අදින්න ඕන. නායකයෙක් හිටියා. ඒ නායකයා කිව්වා රයිට් ලෑස්ති වෙන්න අපි 1 2 3 කියනකොට අපි ඔක්කොමලා රෑන පිටින් එකතු වෙලා ඈත අහසේ පියාඹලා යනවා වටුකුරුළු වැද්දට විරුද්ධව කියලා. එතන Facebook එකේ ලියපු කෙනෙක් හිටියේ නෑ. ඕක හරියන්නේ නෑ ඕයි කියලා. ඔය වටුකුරුල්ලා පියාඹනකොට ඔය නායකයාගේ කියලා ඒ ඊට වැඩිය වෙනස් ඇප්‍රෝච් එකක් අපි ගන්න කාලේ ඇවිල්ලා තියෙනවා. අපි වෙනස් විදියට හිතන්න කාලේ ඇවිල්ලා තියෙනවා. එතන වටුකුරුල්ලෝ හිටියේ නෑ. අර පැත්තටත් ඇදලා මේ පැත්තටත් ඇදලා ඒ පැත්තටත් වටුකුරුල්ලෝ ඇද්දා නම් එහෙම කාගේ බඩේද වටුකුරුල්ලෝ ටික? ඔක්කොම වැද්දාගේ බඩේ. මතක තියාගන්න මේ ලෝකයේ ඇතුලේ වැද්දෝ ඉන්නවා අපි දිහා බලාගෙන. ඒක නෑ කියන්න බෑ. මේ ගහන දැලට මේ දැල අරගෙන අපි ඔක්කොම ඉස්සරහට පියාඹන්න කාලය ඇවිල්ලා තියෙනවා. එකට එකතු වෙලා රොද බැඳලා පියාඹලා අපි ලෝකේ ලස්සන සාර ධර්ම වලින් පිරිච්ච රම්‍ය දිවයින මේ ලංකාවයි කියලා ලෝකය උඩ ඈත උඩ ආකාශයේ අපි පෙන්වන්න ඕන. ඒක කරන්න පුළුවන් කාටද? කාටද කරන්න පුළුවන්? නැගිටින්න පුතා. ඔයා නැගිටින්න. මෙහෙ එන්න පැටියෝ. එයා මට උඩ පැනලා කිව්වා එකක්. මොකද්ද පුතේ කිව්වේ? අපිට. අපිට. මොනවද අපිට කරන්න පුළුවන්? අපිට පුළුවන් මේ ජීවිතේ දිනන්න. ජීවිතේ දිනන්න. එකට එකතු වෙලා වැඩ කරන්න ඕනේ. කවුරු වගේද? අර වටුකුරුල්ලෝ වගේ. අර වටුකුරුල්ලෝ වගේ. පුළුවන් ද අපිට එහෙම කරන්න? පුළුවන්. පුළුවන්. පුළුවන්ද? පුළුවන්ද? හරි පැටියෝ. Thank you very much. මං ඔයාට තෑග්ගක් එවනවා. හරිද? හරි..